Hi everyone. Welcome back to my channel Shoot with Shiny. අද අපි කතා කරන්නේ ජර්මනියේ නිෂ්පාදිත Weiroch HW80R රයිෆල් එක ගැන. වැඩි කතා බහක් නැතුව අපි වීඩියෝ එකට යමුද? Weiroch HW80R රයිෆල් එකේ ස්පෙસિෆිකේෂන්ස් වල අපි ක්ලෝස් අප් එකක් බලමු. ඊට පස්සේ අපි කතා කරමු මේ පිළිබඳව. මේ Weiroch HW80R රයිෆල් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරොත් මේක බ්‍රේක් බැරල් ස්ප්‍රින් පිස්ටන් සිංගල් ෂොට් එයාර් රයිෆල් එකක්. ඒ වගේම මැනුෆැක්චරර් මේකට 800 fps වගේ වෙලොසිටි එකක් දීලා තියෙනවා. ඒ වගේම අපි මේකේ කැලිබර් එක ගැන කතා කරොත් මේක 0.22 එහෙම නැත්නම් 5.5 mm කැලිබර් එකක් තියෙන එයාර් රයිෆල් එකක්. ගොඩක් වෙලාවට මැනුෆැක්චරර් මේ එයාර් රයිෆල් එක සජෙස්ට් කරලා තියෙන්නේ පෙස් කන්ට්‍රෝල් වලට ඒ වගේම ටාගට් ෂූටින් වලටයි. මම කලින් කිව්ව පරිදි මේ එයාර් රයිෆල් එකේ කැලිබර් එක ගැන කතා කරොත් මේක 0.22 එහෙම නැත්නම් 5.5 mm කැලිබර් එකක් තියෙන එයාර් රයිෆල් එකක්. අපි මේ එයාර් රයිෆල් එකේ weight එක ගැන කතා කරොත් මේ එයාර් රයිෆල් එක කිලෝග්‍රෑම් 4ක් පමණ බර වෙනවා. හැබැයි ස්කෝප් එක නැතුව. ඇත්තටම කිව්වොත් මේක හොඳ බැලන්ස් එයාර් රයිෆල් එකක් කියලා අපිට කියන්න පුළුවන්. මේ එයාර් රයිෆල් එකට ඇවිල්ලා තියෙනවා 11 mm රේල් එකක් ස්කෝප් එක මවුන්ට් කරන්න. ඒ වගේම post globe front sight සහ adjustable post globe front sight සහ adjustable rear sight එකක් බලා ගන්න පුළුවන්. නමුත් මෙතනදී අපි මේ එයාර් රයිෆල් එකට ස්කෝප් එකක් මවුන්ට් කරලා තියෙන නිසා මේ rear sight එක අපි ගලවලායි තියෙන්නේ. මේකේ බැරල් එක ගත්තොත් රයිෆල් බැරල් එකක් තමයි මේකට එන්නේ. ඒ වගේම දිග ගත්තොත් අඟල් 19.6ක් දිග බැරල් ලෙන්ත් එකක් තමයි මේකට තියෙන්නේ. අපි අපේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකේදී රයිෆලින් ගැන කතා කරා. මේකෙදි තියෙන්නේ ඒ විදිහටම තමයි. මේ එයාර් රයිෆල් එකේ ස්ටොක් එකේ එන්නේ walnut wooden ස්ටොක් එකක්. මාරුම ෆිනිෂින් එකක් මේ ස්ටොක් එකේ තියෙන්නේ. බැරල් එක සහ පවර් ප්ලාන්ට් එකේ අපියරන්ස් එක ගත්තොත් ඩීප් බ්ලූයින් එකක් තමයි දකින්න ලැබෙන්නේ. ඒ වගේම අපි රිකොයිල් පෑඩ් එක ගැන කතා කළොත් හොඳ ෂොක් එකක් ඇබ්සෝබ් කරගන්න පුළුවන් විදිහට තමයි මේ රිකොයිල් පෑඩ් එක හදලා තියෙන්නේ. මේ එයාර් රයිෆල් එකේ ට්‍රිගර් එක ගත්තොත් මේක 2 stage adjustable smooth ට්‍රිගර් එකක් තමයි මේකට එන්නේ. මේ රයිෆල් එකේ total length එක විදිහට 1150ක් mm එහෙම නැත්නම් අඟල් 45.2ක් සඳහන් කරලා තියෙනවා. මේකේ සේෆ්ටි මෙකැනිසම් එක ගැන කතා කළොත් ඔටෝමැටික් සේෆ්ටි ස්විච් එකක් තමයි මේකට එන්නේ. මේ තියෙන්නේ ඒ ස්විච් එක ෂූට් කරන ටයිම් එකට ඒකේ ක්‍රියාකාරීත්වය මොන වගේද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ රයිෆල් එකට ෆික්ස් කරලා තියෙන ස්කෝප් එක ගැන කෙටියෙන් කියනවා නම් Discovery 4:16:40 AO red green illumination ස්කෝප් එකක් තමයි මේක. 2 piece mount එකක් රේල් එකට සවි කරලා තියෙනවා ඔයාලට දැක ගන්න පුළුවන්. මේක මැග්නම් රේටඩ් ස්කෝප් එකක් නොවුනට හොඳ ක්ලියර් ලෙන්ස් එකක් තියෙන ස්කෝප් එකක් කියලා අපිට ඇත්තටම කියන්න පුළුවන්. මේ ස්කෝප් එකේ ටරට්ස් ගැන කිව්වොත් හන්ටර් ටරට්ස් එන ස්කෝප් එකක් කියලා ඔයාලට මේක දැක ගන්න පුළුවන්. මගේ ස්කෝප් වීඩියෝ එකෙන් ඔයාලට මම මේ ටරට්ස් වර්ග ගැන ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් මේ රයිෆල් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරලා ඉවරයි. දැන් අපි බලමු මේ රයිෆල් එකේ පර්ෆෝමන්ස් කොහොමද කියලා. ඒක බලන්න අපි මුලින්ම වෙලොසිටි ටෙස්ට් එකක් කරලා බලමු. අපි දැන් first 3 shots chronographic through shoot කරන්න හදන්නේ මේ H&N කියන pellets වලින්. මේ pellet එකේ බර ගත්තොත් 0.95 grams තියෙනවා. grains වලින් ගත්තොත් 14.66 grains තියෙනවා. මේ pellet එකේ shape එක මම ඔයගලන්ට පෙන්නුවොත් dome shape pellet එකක් තමයි මේක.
අපි දැන් ක්‍රොනෝග්‍රාෆ් එක through velocity එක check කරන්න යන්නේ. මුලින්ම අපි H&N කියන pellets වල velocity එක check කරලා බලමු. මෙන්න මෙහෙම ක්‍රෝනි එකට අපි ගන්න එක තියලා ඊට පස්සේ තමයි අපි shoot කරන්නේ. හරි. අපි දැන් check කරලා බලමු. මෙන්න මේ ආකාරයට අපි ක්‍රෝනි එක on කරගමු. අපි දැන් ඊළඟට velocity එක check කරන්න හදන්නේ මේ JSB jumbo diaglo වලින් මේකේ weight එක ගත්තොත් 1.03 grams වෙනවා. ඒ වගේම grains වලින් ගත්තොත් 15.89 grains වෙනවා. මේක dome shape pellet එකක්. දැන් අපි velocity එක check කරන්න යන්නේ JSB jumbo diaglo වලින්. අපි check කරලා බලමු. අපි දැන් ඊළඟට velocity එක check කරන්න හදන්නේ JSB jumbo heavy diaglo වලින්. මේක weight එක ගත්තොත් 1.175 grams වෙනවා. ඒ වගේම grains වලින් ගත්තොත් 18.13 grains වෙනවා. අපි දැන් මේකෙත් shape එක බැලුවොත් pellet එකේ මේකත් dome shape pellet එකක්. දැන් අපි රයිෆල් එකේ velocity එක check කරලා ඉවරයි. සමස්තයක් විදිහට ගත්තම අපි H&N කියන pellets වලින් check කරාම අපිට 745ක් 730ක් 740ක් වගේ velocity එකක් ලැබුණා. ඊටත් පස්සේ අපි check කරේ JSB jumbo diaglo වලින්. එහිදී අපිට 675ක් 680ක් 671ක් වගේ velocity එකක් ලැබුණා. ඊටත් පස්සේ අපි check කරේ JSB jumbo heavy වලින්. එහිදී අපිට 617ක් 588ක් 617ක් වගේ velocity එකක් ලැබුණා. දැන් මේ ලැබිච්ච අගයන් එක්ක ඔයාලට තේරෙනවා ඇති අපි පාවිච්චි කරපු pellet එකේ weight එක අනුව තමයි මේ rifle එකේ velocity එක වෙනස් වුනේ කියලා. ඉතින් මේ කරපු velocity test එකෙන් මේ පිළිබඳව ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. velocity test එකෙන් පසුව අපි දැන් සූදානම් වෙන්නේ accuracy test එක කරන්න. වෙනද වගේම අපි ඒ සඳහා target sheet එකක් පාවිච්චි කරනවා 5 shot grouping test එක කරන්න. ඒ වගේම මේ rifle එක 0 කරලා තියෙන pellet එකකින්ම තමයි අපි 5 shot grouping test එක කරන්නේ. ඒ සඳහා අපි යොදාගෙන තියෙන්නේ H&N කියන pellet එක. එහෙනම් අපි දැන් accuracy test එක කරලා බලමු. දැන් අපි කරන්න යන්නේ 5 shot grouping test එක. මේ සඳහා අපි තෝරගෙන තියෙන්නේ 10 meter range එකක්. දැන් ඔයාලට පේනවා ඇති අපි අපේ target sheet එක තියලා තියෙන්නේ මීටර් 10ක් එහායින්. එහෙනම් අපි දැන් 5 shot grouping test එක start කරලා බලමු කොහොමද results කියලා. අපි දැන් 5 shot grouping test එක ඉවර කළා. අපි බලමු result එක කොහොමද කියලා. අතරම බැලුවොත් ඔයාලට පෙනෙයි හොඳ grouping එකක් ලැබිලා තියෙනවා. මේ මගේ අතේ තියෙන මේ රුපියල් 5 කාසියෙන් මම මේක cover කරොත් මට පුළුවන් මේ රුපියල් 5 කාසියට මේ shots පහම cover කරන්න. ඒ වගේම මම මේ shots count කරොත් 1 2 3 4 5 කියලා මේ shots 3ක් විතර එක උඩ එක වැදිලා තියෙනවා. මේක හොඳ accuracy එකක් ඇත්තටම.
දැන් අපි ටාගට්ස් 3කට ෂූට් කරන්නයි හදන්නේ. එන්න අපි බලමු. මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා මේ සේෆ්ටි ඔන් ඔෆ් කරන හැටි කියලා දෙනවා කියලා. දැන් මේ සේෆ්ටි ඔන් එකේ තියෙන්නේ. දැන් මම මේ සේෆ්ටි ඔෆ් කරනවා. මොකද මම ෂූට් කරන්නනේ හදන්නේ. ඔෆ් කරන්නේ මෙන්න මෙහෙම. අද අපි අපේ සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එක පුරාවටම ඔයාලත් එක්ක කතා කරේ ජර්මනියේ නිෂ්පාදිත වෛරම් HW80 රයිෆල් එක ගැන. අපි මේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරා. එතනින් එහාට ගිහිල්ලා අපි ක්‍රොනෝග්‍රාෆ් එකක් through මේකේ වෙලොසිටි එක චෙක් කරා. ඊටත් පස්සේ අපි ඇකියුරසි ටෙස්ට් කරා. 5 shot grouping ටෙස්ට් එකක් කරා. ටාගට්ස් 3කට ෂූට් කරලා බැලුවා. මේ වගේ ගොඩක් දේවල් අපි මේ රයිෆල් එක ගැන ඔයාලත් එක්ක කතා කරා. ඉතින් අපි මේ ඔයාලට කියලා දීපු කරුණු වලදී ඔයාලට යම්කිසි ගැටලුවක් ඇති වුණා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ගැටලුව පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අපිට ඉදිරිපත් කරන්න. අන්න එහෙම වුණොත් අපිට පුළුවන් ඔයාලගේ ගැටලුවට පිළිතුරු සපයන්න. වෙනද වගේම අදත් මම ඔයාලට කියලා දීපු කරුණු ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වුණා නම් ඔයාලට පුළුවන් මටත් සපෝට් එකක් දෙන්න. මගේ channel එක like කරලා, share කරලා, subscribe කරලා, bell icon එක click කරලා all button එක click කරොත්. අන්න එහෙම වුණොත් මම වීඩියෝ එකක් දාපු සැනින් ඒ වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන් වෙයි. එහෙමනම් next episode එකෙන් හමු වෙනතුරු අදට මම ඔයාලගෙන් සමුගෙන යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. මේ shirt with shining.